a broken home. I gave you all the bricks that I own and know. I'm letting welcome to MapPin guys. ඔන්න ඔයාලා ගිය සතියේ වීඩියෝ එක බලලා නම් දකින්න නැති අපි boat ride එකක් යනවා කිව්වා. ඒකයි ගිය පාර vlog එක ඉවර කරේ මැදින්. අද අපි යන්නේ boat ride එකක්. මේක හරි special. මොකද මේක අපිම තමයි අරන් යන්න තියෙන්නේ. අපිට islands වලට යන්න පුළුවන් කැමතිද? එනයි. අපිම යන්නේ මම තමයි අරන් යන්නේ. Sorry man, I'm going to sit right there. Alrighty, this one's a little bit different. It's got the gears on the handle. Oh yeah. So forward and throttle. Yeah. And actually big click into neutral. Then you got reverse. Sorry, other way. Reverse. I don't like that. I like having gear here, but that's the way it is. That's it. Alrighty. Cool. Just got to make sure you really do get it into neutral. Like that. Stopping the engine, just on off switch there. You've got 8 adult life jackets up the front. Yep. Bailing bucket. Got the paddles there, Cash? Yeah, there's a couple of pedals in there. Yep. Full of fuel, so good. These ropes will be coming with you. අර island එකකට යන්න පුළුවන්. සාමාන්‍ය වෙකින් යනවා. මේ මල්ලි ඔයාලා හදින කැමරාව ගොඩාක් පරිස්සම් කරගෙන බිමට වැටෙන්න. ඩොග්ස්. අනේ හරි ෂෝක් නේ. ආසයිද? අප පස්සෙන් පස්සට ඉස්සරහට යන්න. කරියක් තියෙන කොච්චි උනාට? මේ පැත්තේ ඉස්සරහ. මරුනේ. ෂෝක්නේ. ඒක හරි ෂෝක් එක්ස්පීරියන්ස් එක. නෑ මේ මුල්ල නෙමෙයි. අපි දැන් මෙතනනේ ඉන්නේ. මේ ගොඩ හොඳේ. ඔව්. කාවෙක් ඉන්නවා. island එක කොහෙද? shallow line නැද්ද ඔය අර තියෙන අර කහ පාට අර බෝය කියනවා. My demons dwell, my own little nightmare, I call it hell, oh well. It's time to get back up, climbing and climbing. I'm done with it.
අරමෙන් අයිලන්ඩ් එක. ඒකට ගිහලා පොඩ්ඩක් නැවත. මේ අර ඉස්සරහා තියෙන අයිලන්ඩ් එක. අරකද? ආ තියෙන අයිලන්ඩ් එක. දැන් මේ තියෙන්නේ මේ තියෙන එක අයිලන්ඩ් එකක්. අපිට බහින්න පුළුවන් අයිලන්ඩ් එකක්. A king without his crown. Now I'm breaking and you're faking, girl. සේෆ්ටි ෆස්ට් කියලා මේ කලින් අරගෙන එළියෙන් තියාගෙන. මොකද මම දන්නවා ඔයගොල්ලෝ අහන පළවෙනි ප්‍රශ්නේ ඇහෙනවද නැද්ද? මොකද මේ ගිය පාර අපේ අර මුහුදේ ගියපු බෝට් රයිඩ් එකේත් ඔයගොල්ලෝ අහලා තිබුණේ ලයිෆ් ජැකට්ස් ගැන. මේ තියෙන්නේ මේ වගේ තියෙන්නේ. මේකෙත් පේන්න තිබුණේ නැහැ පෙන්නන්න ඕන නිසා අපි අර එළියට ගත්තා. එතන තමයි තියෙන්නේ. එතකොට ඉතින් අපි ඉන් කේස් අරගෙන තියාගෙන ඉන්නවා. වෙලාව I fell where my demons dwell. My own little nightmare, I call it hell. මාත් පදේට යන්නේ. ආවල එක. හරි ඊළඟේ ආ ඉවරයි එන්න. ආ පදින්න. ඉවරයි. අපි හැමෝම පොඩ try කරනවා. මොකද first time I'm boat එකක් පැත්තේ first time. ඒක ටිකක් පුරුදු වෙනවම show. Had fun. අපිට පැය 2යිනේ තිබුණේ. දැන් අපි පැයක් කැවිලා පැයක් ආපහු යනවා. හැමෝම පැද්දා හරි ෂෝක්. සන්දලට ගායි. අය කිහිලා මොකද බෝට් රයිඩ් ඒකේ මොකක් හරි අවුලක් වුණා මේ අපිට ගොඩක් රේස් කරන්න බෑ ටිකයි රේස් කරන්න පුළුවන් මේ ඔයිල් බල්බ් එක වගේ පත් වෙනවා ලිප් මෝඩ් එකේ. ආ ලිප් මෝඩ් එකේ ඉන්නේ 40ට යන්නේ 40ට නෙමෙයි 5ට 10 විතර යනවා රේස් කරපුවාම බොක ගානවා I could feel something else. Yeah, I guess I had my bad days, but it doesn't mean I lost my styling. Where were you when my heart was on the ground? I thought time would prove. දැන් තාම දාන්න ගන්න අතුරුම ලක්ෂයට වැඩි ස්පීඩ් එක යන්නේ. හැමෝම ඉෂ්‍යම්. පැනල් පාකින් එක හරියට කරොත් ලයිසන්ස් පාස්. පැරලල් පාකින් නේ. ඔව් විතර නෑ අපිට ඕන ගා ඉඩ තියෙනවා. නෑ. දැන් නම් ඉස්සර විතර නෑ බං මට නම් දීතල අනු පැටි මෙතන එක. මේ දන්නවනේ බෝට් එක ගිහලා වදින්න ඔට්ටුවේ මේ ෆ්ලෙක්සිබල් මේ එජ් එක. යා ඔත්තන්නේ මොන මේ යන්නේ බබා වගේ උගින් එතන පාක් කරගන්නත් දන්නේ නෑ මම කට්ටිය කලින් කිව්වා වදින්න කලින්. නෑ. හරි ආවා. දැන් පාක් කරන්න යන්නේ. දැන් ඉන්න බා ජොක්ක වෙයි අද ඔව් නෑ වදින්න වැදුනේ පස්සේ විතර කතා කරන්නේ මේ ලනුවත් මොන මේ කල්ලනුවත් දාන්න. ඔව් කල්ලනවා. මෙතන දාන්න ඕනේ. මේක ඔව්. මේ මම ගාලා
මේක දාන්න බයින. මේකම දාලා තියෙනවා. ඔන්න දින්න යන්න. බයින දාන්න කනවලු නෝ. නෑ දාන්න. ඒක දාන්න. එල්ලෙන්න මාලි කණු එල්ල. ඔව්. එල්ලෙන්න. මේ මනෝ කලක. හරියට. පළු එක දාන්න නැද්ද? බෑ අල්ලගනින් බෝට්ටුව. ස්මූත්ලි ආවා. ඒයි බෝට්ටුව අල්ලගන්න. හරි. මෙන්න මේ මෙහෙන් ගිහිල්ලා තාම. ෂෝක් කරන්නේ. ඒක හරි ෂෝක් කරේ. මෙහෙන් අදින්න. දැන් ටිකක් පැද්දෙනවා. යා. When my heart was on the ground, I thought time would prove that you would stick around. I guess time පොල්ල එහෙට පිට යන වෙලේ පල්ලෙහාට. කැමරාව තියනවා. බෑග් එක නෑ. හරි. දැන් අපි ගෙදර යන්න යන්නේ. ඕගොල්ලෝ බඩ ඔක්කොම ගත්තානේ. away. I'm tired of the pain. අපි ඇවිල්ලා දැන් මේ බාර දුන්නා කී එක හෑන්ඩ් ඕවර් කරා. ඊට පස්සේ හරි ෂෝක්. ඒකේ තව තියෙන එක ඔප්ෂන්ස් අර ලොකු අර රුවල් බෝට්ටු වගේ ඒවා හය කරන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙනවා. මේක නොටික් හරි රිවේරා නොටික් මම දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඔය තියෙන්නේ නම. හරි නිදහස්. කට්ටියට ගිහිල්ලා හොඳට එන්ජොයි කරන්න පුළුවන්. එහෙනම් දැන් ලන්ච් ගන්න ඕනේ. මොකද මහන්සි ගොඩක් අපි උදේම ගියේ. බ්‍රෙක්ෆාස්ට් ගත්ත ගමන් පැය දෙකක් හොඳට එන්ජොයි කරා. ඔයගොල්ලෝ දකින්න ඇති. යන් එහෙනම් අපි යන් දැන් ලන්ච් අරගෙන කෙලින්ම ගෙදර යනවා. ඒක තමයි මතක් කරන් දෙන්නේ. එහෙනම් ඊළඟ සති වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගේන්න. බයි.